ආයුබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු කොරියානු ක්‍රමයට පැස්තා එකක් හදන්නේ කොහොමද කියලා. මං එක්කෙනෙකුට සෑහෙන්න තමයි මෙතන අමුද්‍රව්‍ය අරගෙන තියෙන්නේ. අපිට පැස්තා එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මං description box එකේ දාලා තියෙනවා. ඔයාලා එක බලන්න. එහෙනම් අපි දැන් බලමු මේ පැස්තා එක හදන විදිය. මුලටම අපි පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරගමු. තෙල් ටික රත් වෙනකොට අපි ඒකට පොඩියට කපාගත්ත සුදු ලුණු බික් 3ක් එකතු කරගන්න. ඔයාලා මේ සුදු ලුණු තලලා ගන්න එපා. මේව පොඩියට කපලා ගන්න. ඒ ටිකක් රන්වන් පාට වේගෙන එනකොට අපි පොඩි රට ලුණු ගෙඩියක් එකතු කරගමු. කරපිංච ටිකකුත් දාගන්න දැන් තෙලට. දැන් මේක හොඳට කවලම් කරගන්න. මේක හොඳටම රන්වන් පාට වෙනකම් බැදෙන්න ඕන නැහැ. දැන් මේ ගානට බැදිලා තිබ්බහම ඇති. අපි දැන් මේකට අමු 3-5 තේ හැඳි භාගයයි මාස්කරි 3-5 තේ හැඳි භාගයයි මිරිස් කුඩු තේ හැඳි භාගයයි ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි කෑලි මිරිස් තේ හැඳයි ලුණු කුඩු තේ හැඳි භාගයයි. දැන් මේ ටික ඔක්කොම තෙලේ කවලම් කරගන්න ඔයාලා. මේක හොඳට තෙලේ බැද ගන්න. විනාඩියක් විතර ඔයාලා මේක තෙලේ බැද ගන්න ඕනේ. අපි දැන් මේකට අපේ පැස්තා ටික එකතු කරගමු. පැස්තා ටික එකතු කරගෙන ඔයාලා හොඳට කවලම් කරගන්න ඒක. මම දැන් මේකට අඬු කෝප්ප 3 කාලක විතර වතුර එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට කවලම් කරගන්න මේක දැන්. ලිපි ගින්දර ටිකක් වැඩි කරගන්න දැන්. හරි අපි දැන් මේකට තක්කාලි සෝස් මේස හැඳි 2ක් එකතු කරගමු. තව සෝයා සෝස් මේස හැඳි 3කුත් එකතු කරගන්න. දැන් හොඳට කවලම් කරගන්න. දැන් අපි මේකට බටර් තේ හැන්දකුත් එකතු කරගමු. දැන් මේ මිශ්‍රණය ඔක්කොම හොඳට කවලම් කරගන්න. අපි දාලා තියෙන වතුර ටික උකු ගතියට වගේ එනකම්ම ඔයාලා මේක ලිපේ තියාගෙන හැඳි ගන්න ඕනේ. මේ පදමට ආවම හරි. අපි දැන් මේක පිළිගන්නවමු. හරි ඉතින් මේ තියෙන්නේ මං කොරියානු ස්ටයිල් එකට හදපු පැස්තා එක. මං ඒකට උඩින් හීනයට කපාගත්ත ලීස් ටිකකුත් එකතු කරගන්නවා. තව මම මේකට චීසි සෝස් ටිකකුත් එකතු කරගන්නවා. චීසි සෝස් දාන්නම අවශ්‍ය නැහැ. ඔයාලට කැමති නම් විතරක් එකතු කරගන්න. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න වැඩි වියදමකුත් යන්නේ නැහැ. අපිට ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින්ම රසවත් පැස්තා එකක් හදාගන්න පුළුවන්. ඔයාලට දිගටම මේ වගේ මං හදන කෑම වීඩියෝ බලන්න නම් මාව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මං ආයෙත් ඉක්මනටම තවත් අලුත් කෑම රෙසිපි එකක් අරන් ඔයාලව මුණ ගැහෙන්න එන්න. ඔයාලට සුබ දවසක්.